ලෝකෙ ඕනම රටක දකින්න පුළුවන් ජාතියක් තමයි ඉන්දියානුවන් කියලා කියන්නේ. මොනම රටකට ඔබ ගියත් ඒ රටවල ජීවත් වෙන ඉන්දියානුවන් ඔබට දැක ගන්නට පුළුවන්. අපි සාමාන්‍යයෙන් කියනවා යුද වූ ලෝකෙ දක්ෂතම ජාතියක් කියලා. හැබැයි ඒ හා සමානවම ලෝකෙ වෙනස් කරපු ලෝකෙ ඉහළම තැන්වලට ගිය පුද්ගලයන් රසක් බිහි කළ රටක් තමයි ඉන්දියාව කියලා කියන්නේ. අද අපි විශ්ව ලෝකෙ නොබේ අවධානය රැගෙන යන්නේ ලෝකෙ ඉහළතම පිළිගැනීමක් තිබෙන ඉන්දියානුවෙක් පිළිබඳව කතා කරන්නයි. ඔහු නමින් සුන්දර පිචායි. ලෝකෙ ධනවත්ම සමාගමක් වන ඇල්ෆබට් සමාගමේ ප්‍රධාන විධායක නිලධාරියම නැත්නම් චීෆ් එක්සිකියුටිව් ඔෆිසර් වන්නේ ඔහුයි. ඔහුගේ කතාව දැනගන්නයි අද ඔබට අපි ආරාධනා කරන්නේ රැඳෙන්න කියලා මේ විශ්මිත වීඩියෝවේ අවසන් තත්පර කිහිපයත් එක්ක ඔබ ආදරණීය විශ්ව ලෝකයට එක්ක. විශ්වයේ දැනුම අපේම මව් භාෂාවෙන් සයිබර් අවකාශයට දායාද කරන විශ්ව ලෝකයේ කණ්ඩායමේ සමාජිකයෙක් වෙන්න ඔබත් කැමතිද? ගවේෂණාත්මක ලිපි රචනයට, වීඩියෝ සංස්කරණයට, ඒ විතරක් නෙවෙයි, අලෙවි කරන කටයුතු වලට ඔබත් දක්ෂයි නම් අප සොයන්නේ ඔබ විය හැකියි. දැන්මම තිරය දිස්වන ඊමේල් ලිපිනයට රෙෆරන්ස් සහිතව ඔබේ CV එකක් දැන්ම යොමු කරන්න. සුන්දර පිචායි උපන්නේ ඉන්දියාවේ තමිල්නාඩු ප්‍රාන්තයේ චෙන්නයි වල 1972 අවුරුද්දේ. ඔහුගේ මව ස්ටෙනෝග්‍රාෆර් වරියක් ලෙස කටයුතු කළ අතර පියා විදුලි ඉංජිනේරුවෙක් වුණා. කුඩා කාලේ ඉඳන්ම අධ්‍යාපනයට විශිෂ්ට දක්ෂතා දක්වූ සුන්දර විශ්වවිද්‍යාල අධ්‍යාපනය අවසන් කළේ කරක්පුර් විශ්වවිද්‍යාලයෙන් බිහි වූ විශිෂ්ටතම ශිෂ්‍යයෙක් විදිහට. සුන්දර පිචායිට මාස්ටර්ස් ඩිග්‍රීස් දෙකක් තියෙනවා. එකක් එක්සත් ජනපදයේ ස්ටැෆර්ඩ් විශ්වවිද්‍යාලයෙන්, අනිත් එක MBA උපාධිය පෙන්සිල්වේනියාවේ වෝටන් සරසවියෙන් උතු ලබාගෙන තියෙනවා. මුලින්ම ඔහු මැකින්සේ සමාගමේ උපදේශකයෙක් විදිහටයි තමන්ගේ වෘත්තීය ගමන ආරම්භ කරන්නේ. පස්සේ ඔහු Google සමාගමත් එක්ක එක් වෙන්නේ 2004 අවුරුද්දේදී. එහි ප්‍රධාන ඉංජිනේරුවෙක් මෙන්ම උපදේශකයෙක් ලෙස කටයුතු කළ ඔහු මුල් කාලෙදිම Google සමාගමේ නව තාක්ෂණික හඳුන්වාදීම් රැසකටම නායකත්වය ලබා දෙනවා. විශේෂයෙන්ම Google Chrome, Chrome OS සහ Google Drive නිර්මාණය වුණේ ඔහුගේ සංකල්පයන් සහ අධීක්ෂණය යටතේ. Google Chrome ඉතාම සාර්ථක නිර්මාණයක් වූ අතර ලෝකයේ බහුලවම භාවිත කරන search engine එක බවට ඒ ටික කාලෙකින්ම පත් වුණා. එවැගේම Gmail වැඩි දියුණු කිරීම සහ Google Map නිර්මාණය වීම සිද්ධ වුණෙත් ඔහුගේ ප්‍රධානත්වයෙන්. මේ විදිහට සුන්දර පිචායි Google සමාගමේ කීර්තිමත් සේවකයෙක් බවට ඉතාම කෙටි කාලෙකින් පත් වුණා. කෙටි කාලෙකින් Google සමාගමේ දිගු ගමනක් ගියේ ඔහු විධායක නිලධාරියෙක් ලෙස Google සමාගම වෙනුවෙන් ඉතාම වටිනා තීරණ කිහිපයක්ම අරගෙන ලැබූ කෙනෙක්. විශේෂයෙන්ම Andy Rubin විසින් පාලනය කළ Android මෙහෙයුම් පද්ධතිය Google යටතට පත් කර ගැනීම සිද්ධ වුණෙත් ඔහුගේ නායකත්වයෙන්. ඒ වගේම WebM video format එක නිර්මාණය වුණෙත් ඔහුගේ මූලිකත්වයෙන්මයි. 2011 අවුරුද්දේ සුන්දර ලෝක ප්‍රකට Jive Software සමාගමේ අධ්‍යක්ෂකවරයෙක් බවට පත් වුණා. ඒක ඔහුගේ ජීවිතයේ එවකට ලද විශාලතම සාර්ථකත්වය කියලායි ඔහු හඳුන්වා දෙන්නේ. 2015 වර්ෂයේදී සුන්දර පිචායි තමන්ගේ ජීවිතයේ නව පරිච්ඡේදයක් ආරම්භ කරමින් ලෝකයේ ප්‍රබලතම සමාගමක් වන Google සමාගමේ CEO විදිහට සහ 2019 වසරේදී ඊට අනුබද්ධ තවත් ලෝකයේ ප්‍රබලතම සමාගමක් වන Alphabet සමාගමේ ප්‍රධාන විධායක නිලධාරියා බවට පත් වෙනවා. සුන්දර පිචායි Google සමාගමේ ප්‍රධාන විධායක නිලධාරියා වෙන්න කලින් ඉතාම ප්‍රසන්න නිලධාරියෙක් විදිහටයි හැමෝම අතර ජනප්‍රිය වුණේ. ඔහුට හැමෝම වගේ ආදරය කළා. විශේෂයෙන්ම එක්සත් ජනපදයේ තාක්ෂණික පාරාදීසය ලෙස සැලකෙන සිලිකන් වැලිහි සමාගම්වල සේවකයන් අතර ඔහු ප්‍රකටව සිටින්නේ නයිස් ගයි එහෙම නැත්නම් ප්‍රසන්න පුද්ගලයා යන නමින්. සමාගමේ අධ්‍යක්ෂකවරුන්ගේ සිට සාමාන්‍ය සුළු සේවකයා දක්වා හැමෝත් එක්කම හිනා වෙලා කතා කරන සුන්දර සතු විශේෂ ගුණයක් විදිහට ඔහු මේ හිනා වෙලා කතා කරන එකම ප්‍රසිද්ධ වෙලා තිබුණා. Google සහ Alphabet සමාගමේ ප්‍රධානියා වෙන්න කලින් 2014 වර්ෂයේදී සුන්දරව Microsoft සමාගමේ ප්‍රධානියා වීමටත් නිර්දේශ දෙලා තිබූ බවයි වාර්තා තිබෙනවා. සුන්දර අද ඉන්දියාවේ ප්‍රධානතම චරිතයක් ලෙස සලකන තවත් ප්‍රබලතම කැරක්ටර් එකක්. වරක ඔහු විදේශ මාධ්‍යත් එක්ක කරන ලද සාකච්ඡාවකදී ඔහු තමන්ගේ අතීතය මෙනෙහි කරලා තිබුණා, මතක් කරලා තිබුණා. ඔහු කියලා තිබුණේ අද ඔහු තාක්ෂණයේ ඉහළම ස්ථානයක රැඳී සිටියත් ඔහුගේ නිවසට දුරකථනයක් ලැබුණේ ඔහුට වයස අවුරුදු 12යිදී කියලා. ඔහුගේ නිවසේ තිබුණ රූපවාහිනිය තිබිලා තියෙන්නේ එක channel එකක් විතරයි. මේන් දව ලෝකය පිළිබඳව දැනගත්තේ පොත්පත් පත්‍ර කියවලා. ඔහුගේ කුඩා කාලෙදී ඔහුටම කියලා පරිගණකයක් තිබිලත් නැහැ. ඔහු පරිශීලනය කළා තිබුණේ විශ්වවිද්‍යාලයේ තිබූ පරිගණක පමණයි. නිතරම ඔහුට මේ කම්පියුටර්ස් එක ගනුදෙනු කරන්න ඒවා භාවිත කරන්නත් අවස්ථාව ලැබිලා තිබුණේ විශ්වවිද්‍යාල අධ්‍යාපනය ලබන කාලෙදී. ඔහු සඳහන් කරලා තිබුණු ආකාරයටම ඔහුටම කියලා වෙන් වූ පරිගණකයක් ඔහුට ලැබිලා තිබුණේ ඔහු එක්සත් ජනපදයට ආවයින් පස්සේ. සුන්දර පිචායිට එක්සත් ජනපදයට එන්න ඔහුගේ පියා සෑහෙන වෙහෙස මහන්සි වෙලා මුදල් උපයලා තිබෙනවා. ඔහුගේ පියාගේ සම්පූර්ණ අවුරුද්දක වැටුප ඔහුගේ ඇමරිකානු ගුවන් ටිකට් පත සඳහා වැය වූ බවයි ඔහු සඳහන් කරන්නේ. උසස් අධ්‍යාපනය සඳහා එක්සත් ජනපදයට පැමිණි ගමන ඔහු ගුවන් යානයක ගමන් කළ පළමු අවස්ථාව. ඇමරිකාවට පැමිණි පසු සුන්දරට නිවසට දුරකථන ඇමතුමක්වත් ගන්න සල්ලි තිබුණේ නැහැ. ඔහුගේ පියා විශාල පරිශ්‍රමයක් දරලා තමයි ඔහුට මුල් කාලේදී මුදල් යවලා තිබුණේ. සුන්දර පිචායි ක්‍රමක්‍රමයෙන් තමන්ගේ සාර්ථකත්වය කරා යන්න ප්‍රධානතම ඒ වගේම සුවිශේෂී හැකියාවක් තිබුණු පුද්ගලයෙක්.
ඒක තමයි ඔහුට ඉතාමත්ම හොඳ දීර්ඝ මතක ශක්තියක් තිබීම. විදේශ මාධ්‍ය සඳහන් කරන ආකාරයට ඔහුට යම් දුරකථන අංකයක් එකවරක් ඩයල් කළොත් ඒක හැමදාමත්ම මතකේ තියෙනවා. ඔහුට කුඩා කුඩා කාරණා පවා ඉතා හොඳින් මතක තබා ගැනීමේ හැකියාවක් තිබුණා. මේ නිසා මුල් කාලේ Google සමාගම තුල ඔහුව හඳුන්වා දී තිබුණේ දත්ත ගබඩාවක් එහෙම නැත්නම් ඩේටාබේස් එකක් කියලා. මේ හැකියාව නිසාම සුන්දර ඔහු මුහුණ දුන් හැම තරඟ විභාගයකින්ම ඉතාම හිලින් සමත් වුණා. අදටත් ඔහුට යම් පුද්ගලයෙක් හා එකවරක් පමණක් කතා කළොත් ඔහු සමග බෙදා හදා ගන්න හැම කාරණයක්ම වගේ හොඳින් මතක තියෙනවා කියලායි වාර්තා තිබෙන්නේ. කොහොම හරි සුන්දර තමන්ගේ වෘත්තීය ජීවිතයේ අතිසාර්ථක පුද්ගලයෙක් බවට පත් වූ වාසේම ඔහුට සිටි ඉන්දියානු මිතුරන් අතරත් අදටත් ඔහු ඉතාම ජනප්‍රිය වචනයේ පරිසමාප්ත අර්ථයෙන්ම කල්යාණ මිත්‍රයෙක්. ඔහුට ඉන්දියාවේ සිටි මිතුරන් කිසිවෙක් අදටත් අමතක වෙලා නැහැ කියලායි මාධ්‍ය සඳහන් කරන්නේ. ඔවුන් බොහෝ දෙනෙක් සුන්දරට උදව් උපකාර කරපු පුද්ගලයෝ. සුන්දර පිචායිගේ පුද්ගලික ජීවිතය ගත්තොත් ඒ සම්බන්ධව ලියවුණු වාර්තාවල සඳහන් වෙන්නේ ඔහු පුද්ගලික ජීවිතය සහ තමන්ගේ කැරියර් ලයිෆ් එක වෘත්තීය ජීවිතය ඉතාම බැලන්ස් එකේ ගෙනිච්ච පුද්ගලයෙක් කියලා. ලෝකේ ප්‍රධානතම සමාගමක CEO විදිහට ඔහු කටයුතු කළත් තමන්ගේ පවුල වෙනුවෙන් උපරිම කාලයක් ලබා දෙන හොඳ ස්වාමි පුරුෂයෙක් වගේම ආදරණීය පියෙක් කියලායි මාධ්‍ය ඔහු හඳුන්වා දෙන්නේ. සුන්දර පිචායි විවාහ වුණේ අංජලි පිචායි එක්ක. ඔවුන් දෙදෙනාට කිරණ් පිචායි සහ කාව්‍යා පිචායි කියන දරුවෝ දෙදෙනා ඉන්නවා. ඔහු හැකි සෑම අවස්ථාවකම තමන්ගේ දරුවන් සහ බිරිඳත් එක්ක කොහේ හෝ ඇවිදින්න යන්න කැමති විවිධ රෙස්ටෝරන්ට්ස් වලට රාත්‍රී කෑම සඳහා යන්න පුරුදු වෙලා ඉන්න කෙනෙක්. ඔහු කියලා දෙමුනේ ඔහුට කුඩා කාලේදී ඒ වගේ අත්දැකීමක් ලබන්න ලැබුණේ නැහැ කියලා. ඒ වගේම සුන්දර පිළිබඳ ඔහුගේ ඉන්දියානු මිතුරන් කියලා තියෙන දෙයක් තමයි ඔහු නිතර විශ්වවිද්‍යාලයේ ඔහුගේ මිතුරන් එක්ක වීඩියෝ කෝල්ස් වලින් සම්බන්ධ වෙනවා කියලා. ඔහු තමන්ගේ මිතුරු සමඳතා කෙතරම් ඉහළින් පවත්වා ගත්තත් පරණ පුරුදු ආකාරයෙන්ම ඒවා තියාගන්න උත්සාහ කරන කියලයි මේකෙන් පේන්න තියෙන්නේ. සුන්දර පිචා එක්සත් ජනපදයේ ඇති ඕනෑම සමාගමක් විසින් බඳවා ගැනීමට කැමති පුද්ගලෙක් බවට පත් වුණේ මීට දශකයකට පමණ පෙර සිට. මේ නිසාම වරක් ඔහු ට්විටර් සමාගම විසින් බඳවා ගැනීමට උත්සාහ කර තිබුණා. නමුත් Google අධ්‍යක්ෂකවරු වහාමයට මැදිහත් වෙලා ඔහුගේ වැටුප අසීමිත ප්‍රමාණයකින් වැඩි කරලා තිබුණා. මේ සිදුවීම සිද්ධ වුණේ 2017 ආසන්න වකවානුවක කියලායි වාර්තා වෙන්නේ. එවකට ඔහුගේ වැටුප කොපමණ වුණාද එහෙම නැත්නම් කොච්චරක්ද කියන කාරණේ සම්බන්ධව නිවැරදි තහවුරු කරන ලද වார்த்தාවක් අපිට හමුුනේ නැහැ. හැබැයි ඒවකට ඔය ලෝකයේ වැඩිම වැටුප ලබන පුද්ගලයා බවට පත්ව සිටි බවයි වார்த்தාවල සඳහන් වෙන්නේ. දැනට පවතින වார்த்தා අනුව ඔහුගේ වර්තමාන වැටුප ඇමරිකානු ඩොලර් මිලියන 100ක් පමණ වෙනවා. ඔහුගේ වර්තමාන සම්පූර්ණ ශුද්ධවත්කම ඔබට හිතා ගන්නවත් බැරි ආගයක්. වෘත්තීය වශයෙන් මෙතරම් සාර්ථකත්වයක් ලැබුව වෙනත් ඉන්දියානුවෙක් අපට ලෝක ඉතිහාසයේ හමුවන්නේ නැහැ. මේ නිසාම ඔහු ඉන්දියාවට අභිමානයක් වෙලා ඉන්න පුද්ගලෙක්. සුන්දර පිචායි ඉන්දියාවට ලබා දුන් ගෞරවය සහ ආඩම්බරය සලකලා උඩ 2022 වසරේදී ඒ කියන්නේ මේ අවුරුද්දේදී ඉන්දියානු ජනරජයේ තෙවන ඉහළතම ගෞරව සම්මානය වන පద్ම භූෂණ සම්මානය පිරිනමන්නටත් ඉන්දියානු රජය කටයුතු කළා. අවසන් වශයෙන් මෙච්චර බාර දුර රැකියාවක නිරත වෙමින් ඉතාම කාර්යබහුල ජීවිතයක් ගෙවුවත් ඔහු ජීවිතයේ සමබරව ඒක එන්ජොයි කරන පුද්ගලයෙක් විදිහට ප්‍රසිද්ධයි. ඔහුගේ පුද්ගලික තොරතුරු බොහොමයක් සමාජය දන්නවා. ඒ වගේම සුන්දර හරිම විවෘතව කතා කරන පුද්ගලෙයි. ඔහු වර්තමානයේ වෙද්දි ඇමරිකානු පුරවැසියෙක් බවට පත් වෙලා තිබුණා. ඔහු ඉන්දියාවට ගොඩක් ආදරය කරනවා. අදටත් ඔහුගේ ආසම ක්‍රීඩාව ක්‍රිකට්. ඉන්දියානු ක්‍රිකට් කණ්ඩායමේ එකම තරගයක්වත් නරඹන්න ඔහු අමතක කරන්නේ නැහැ. ඔහු දකුණු ඉන්දියාවේ සාමාන්‍ය පවුලක සාමාන්‍ය දරුවෙක් විදිහට උපත ලැබලා ඉතාම දිගු ගමනක් පැමිණි විශිෂ්ට ඉන්දියානුවෙක්. හැබැයි මේ ඇත්තටම මේ විශිෂ්ටයා පිළිබඳව ඉන්දියානුවන්ගෙන් අතිබහුතරය නොදන්නා බවයි මෑතක ඉන්දියානු මාධ්‍ය කියලා තිබුණේ. ඔබ වුණත් සමහර විට කරුණු දැනගත්තේ පළමුවරට මේ වීඩියෝ එකෙන් වෙන්නට පුළුවන්. ඔබ වචනේ පරිසමාප්ත අර්ථයෙන් බිමට නැමුණු වී කරලක්පන් ඉතාම නිහතමානී පුද්ගලයෙක්. ඔහුගේ ජීවිතෙන් ලබාගත හැකි ආදර්ශ රසක් ලංකාවේ ව්‍යාපාරිකයන්ට මෙන්ම ආයතන ප්‍රධානීන්ටත් තිබෙනවා. ඉතින් විශ්මය දනවන විශ්වය පුරා සැරිසරන්න තවමත් මිලියනයකට අධික සබ්ස්ක්‍රයිබර්ස්ලත් එක්ක ඔබත් එකතු වී නැත්නම් දැන්ම අපේ YouTube channel එක subscribe කරන්න. තවත් කෙනෙකුට මේ වීඩියෝ එක පේන්න ෂෙයා කරලා ඔවුන් නොදන්න දේවල් ඔබ නොදන්න දේවල් සියල්ල බෙදා හදා ගන්නත් අමතක කරන්න එපා. තවත් දවසක මේ වගේම සුවිශේෂී වටින කියන වීඩියෝකින් ළඟදිම දවසක ඔබව හමු වෙනවා. එතෙක් රැඳිලා ඉන්න දිගටම ඔබේ ආදරණීය විශ්ම ලෝකයේ අතෙක් අදට අපි ගිහින් එන්න. ඔබට සුබ දවසක්. ජය වේවා.